ඉතින් යාළුවෙක් මං ඉල්ලලා බලන්න මේ මේ වෙලාවේ මං ගියත් මල්ලි දෙයක් කන්නේ. මං ගිහිල්ලා අරන් එන්නම් අම්මි ඉක්මනට ගිහිල්ලා. පොඩ්ඩක් කොහොම ඉන්න පරිස්සමෙන් ඈ. ඉතින් අම්මට සනීප නෑ අයියා සල්ලි කීයක් හරි මේ ඉල්ල ගන්න බැරි වූ තාක්ෂණ හරි මේ ණයටවත් මේ ඒකෙන් පොඩ්ඩක් අවුලෙන් ඉන්නේ අම්මට සනීප නැති වෙන. නෑ මල්ලි මේ වෙලාවේ තිබ්බනම් දෙනවා. හරි අයියා කමක් නෑ මං බලන්නම්කෝ කාගේ හරි වෙන කාගෙන් හරි පොඩියට ඉල්ල ගන්න. මේ හරි අයියා මං ගිහින් එන්නම් එහෙනම් බොහොම ස්තුතියි. ආ මචං කොහොමද ඉන්නේ? කොහොමද ඉන්නේ එක? අවුලෙන් මං ඉන්නේ අම්මට අම්මට හොයාගන්න අම්මට ගෙදර කවුරුත් ඉන්නේ තනියෙන් ඉන්නේ. අම්මා ඉන්නවා. හරි කමක් නෑ. අපි මං ගානක් තියෙනවා. මං නම් දෙයක් කරගෙන පොල්ල දාන්න. ඒ ඔක්කොම දුන්නේ. ගානක් නෑ පොඩි ගානක් තියෙනවා. නිකන් දෙන්න. හරි දැන් හරි. අම්මා කස්ස කරේ තව තව අමතක කරන්නේ නැහැ මේ උදව් කවුරුත් වෙන්නේ නෑ. හිටියත් අපිට ඕන වෙලාවට එක යාළුවෙක්වත් නෑ. ඒත් එක යාළුවෙක් හරි කොතන හරි ඉන්නවා. ඒ යාළුවා මිස් කරගන්න එපා කිසිම අවස්ථාවක. අපි ඊළඟ වීඩියෝ එකෙන් අපි හමු වෙමු.